පින්නතුනි අද උතුම් ධර්මානුශාසනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ 6 වෙනි වූ පණ්ඩිත කියන වර්ගයේ සඳහන් වන 9 වෙනි ගාථා රත්නය. අපේ බුදුරජාණන් වහන්සේ මේ ගාථා රත්නයේ දේශනා කොට වදාළේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ. මේ ගාථා රත්නයේ තුලින් අපිට පැහැදිලි කරනවා සීලවන්තයා, ඥානවන්තයා, ධාර්මිකයා කියලා කියන්නේ කාටද කියන කාරණාව. ධම්මික කියන භික්ෂූන් වහන්සේ නිසා තමයි මේ ගාථා රත්නයේ දේශනා කෙරෙන්නේ. න අත්ත හේතුන පරස්ස හේතු න පුත්ත මිච්ඡේන ධනං රට්ටං න ඉච්ඡේය අධම්මේන සමිද්ධි මත්තනෝ ස සීලවා පඤ්ඤවා ධම්මිකෝසියා. සරල තේරුම තමයි යම් කෙනෙක් තමන් හේතුවෙන් හෝ අනුන් හේතුවෙන් හෝ යසයිසුරු නිසා හෝ අධාර්මික වැඩක් නොකරනවා නම් ඔහු සිල්වතෙක්, ඔහු ධාර්මිකයෙක්, ඔහු ඥානවන්තයෙක් කියලා. ධම්මික තෙරුන් වහන්සේට සම්බන්ධ කාරණාව කෙටියෙන් සිහිපත් කළොත් සවැත් නුවර ජීවත් වුණා ධාර්මික කියලා නැත්නම් ධම්මික කියලා තරුණයෙක්. සඳහන් කරනවා වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම ඔහු ඊටාම ධාර්මික කෙනෙක්. ඒ වගේම ඔහු විවාහ වුණාට පස්සේ තමන්ගේ ස්වාමි දියණියත් ඔහුටම ගැළපෙන, නමටම ගැළපෙන ඊටාම සුදුසු ශ්‍රද්ධාව ඇති ධාර්මික ගුණ පැවතුම් ඇති කෙනෙක්. මේ දෙන්න කාලයක් ගිහි ජීවිතේ එකට ගත කළා. නමුත් එක දවසක් ධම්මික කල්පනා කරනවා බුද්ධෝත්පාද කාලයක ලබාගත් මේ වාසනාවන්ත මනුස්ස ජීවිතය මේ සංසාර සාගරයේ එතරට අරගෙන යන්නේ නැත්තම් මේ ලැබුණ මනුස්ස ජීවිතෙන් වටිනාකමක් නැහැ කියලා. මොකද මේ ධම්මික තරුණයා අවබෝධ කරගත්තා මනුස්ස ජීවිතයක වටිනාකම කොච්චරද කියලා. තෙලෝගුරු භාග්‍යතුන් වහන්සේ ඒ වටිනාකම නොයෙක් තැන්වලදී අපිට දේශනා කළානේ. මනුස්ස චුති සූත්‍රේනුත් දේශනා කළා මනුෂ්‍යාත්ම භාවයක් කොච්චර දුර්ලභද කියලා. බාලපඬිත සූත්‍ර දේශනාවෙනුත් කන කැස් බෑ වගේ උපමාවෙන් දේශනා කළා මනුස්ස ජීවිතයක් කොච්චර දුර්ලභද. ඒ දුර්ලභ වූ මනුස්ස ජීවිතයට බුද්ධෝත්පාදයක් මුණ ගැහෙනවා කියන එක ඊට වඩා තවත් 100,000 ගුණයකින් දුර්ලභ බවක්. එතකොට දුර්ලභ වූ මනුස්ස ජීවිතයක් ලැබිලා බුද්ධෝත්පාදයක් ලැබුණ වෙලාවේ මේ සංසාර ගමනේ හැම කල්හිම කළා වගේ තවත් මේ බැඳීම් සහිත ජීවිතයක් මම පෝෂණය කරනවා නම් මට මේක තවත් එක උපතක් විතරයි. ඒ නිසා මේක වැටහුණ වෙලාවේ මම මේ බුද්ධෝත්පාදයෙන් ඵල නෙලන්න ඕනේ කියලා අදහස් කරගෙන තමන්ගේ ස්වාමි දියණියට විවේක වේලාවක කතා කරලා කියනවා මට අදහසක් තියෙනවා සියල්ල අතහැරලා ගිහිල්ලා පැවිදි වෙන්න. මට ඒකට අවසර දෙන්න පුළුවන්ද කියලා. ඉතින් එහෙම කියහම බිරිඳ කියනවා ස්වාමීනි ඔබ දැනටත් නොදන්නවා වුණාට මම දැන් ඔබ නිසා ගැබිනියක් වෙච්ච කෙනෙක්. ඔබ මාව අතහැරලා ගියොත් මේ සමාජ මිනිස්සු මම දිහා පිළිකුල් සහගත විදිහට බලයි. ඒක නිසා මටත් අනුකම්පා කරලා මේ දරු ගැබ බිහි කරගන්නකම් ඉඳලම යන්න තීරණය කළොත් නරකද කියලා ඇහුවා. මේ ධම්මික බිරිඳගේ ඉල්ලීමට කිසිම වචනකින් විරුද්ධ වුණේ නැහැ. තමන්ගේ අදහස එහෙම්මම හිතයට තද කරගෙන
ඇය ඉල්ලීම කරපු ආකාරයට දරුවා ලැබෙනකම්ම හිටියා. දරුවා ලැබුණට පස්සේ ආපහු තමන්ගේ කාරණාව මතක් කළා. ඇය සඳහන් කරනවා ස්වාමීනි දැන් ඊටාම බිලිඳු දරුවෙක් ඉන්නේ. ඔබ මාව අතහැරලා ගියොත් මට මේ දරුවත් පෝෂණය කරගෙන රැක බලාගෙන එදිනෙදා මට ජීවත් වෙන මගක් හදාගන්න අමාරුයි. ඒක නිසා තව ටිකක් ඉවසන්න කියලා. ආයෙත් වචනයක්වත් කතා නොකර දරුවා නැගිටලා ඇවිදින කාලෙ වෙනකන් හිටියා. එහෙම ඉඳලා ආයෙ බිරිඳගෙන් අහන්න ගියේ නැහැ. පිටත් වෙලා යන්න ගියා. ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට කරුණු කාරණා පැහැදිලි කරලා කියලා ශාසනයේ පැවිද්ද ඉල්ලගත්තා. පැවිදි වුණ දවසේ ඉඳලා ඊටාම උනන්දුවෙන් ශාසනික වතපිළිවෙත සම්පූර්ණ කරගෙන භික්ෂූන් වහන්සේලාගෙන් තමන් වහන්සේ පිළිබඳව ගෞරවය ලැබෙන විදිහට කටයුතු කරලා හැමෝගෙම ප්‍රසාදයට පාත්‍ර වෙලා බුදුරජාණන් වහන්සේගෙන් කමඨහන් ඉල්ලගෙන භාවනානුයෝගී ජීවිතයක් ගත කරලා 12 අවුරුද්දකින් පුළුවන් වුණා සව් කෙලෙස් නැසලා රහත් වෙන්න. දැන් වසර 12ක් විතර ගත වුණා. රහතන් වහන්සේ ඊළඟට කල්පනා කළා මම නම් සංසාරෙන් මිදුණා. මගේ උපතට කරන්න තියෙන උපරිම සාධාරණේ මම කරගත්තා. නමුත් මම නිසා මේ ලෝකේ තනි වුණ කාන්තාවක් ඉන්නවා. මම නිසාම ඇයට උපන් දරුවෙක් ඉන්නවා. මට විතරක් නෙමෙයි සංසාරේ ඔවුන්ටත් භයානකයි. ඔවුනුත් සසරින් මුදවන්න පුළුවන් වුණොත් මගේ යුතුයකමත් සම්පූර්ණ කළා වෙනවා. එහෙම හිතලා බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මං ගමට ගිහිල්ලා එන්නද කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ දන්නවා උන්වහන්සේ ගිහි ගෙදරට ගියා කියලා ආයේ නවතින කෙනෙක් නෙමෙයි කියලා. ඒ නිසාම අවසර දෙනවා හොඳයි එහෙනම් ගිහිල්ලා එන්න. උන්වහන්සේ ගෙදර යන්න පිටත් වෙලා මාර්ගයේ වඩිනවා. ඔය අතරමඟදී උන්වහන්සේට හම්බ වෙනවා උන්වහන්සේගේ පුතාව. දැන් පුතාට අවුරුදු 12ක් විතර වයසයි. දැන් පුතා යමක් කමක් තේරෙන කෙනෙක් මහමගදී හමු වුණාම අඳුරගත්තා ඒ පුතා කියලා. ඉතින් ඒ ඇඳිරීම මත පුතත් අඳුරගත්තා මේ තමයි මගේ තාත්තා කියලා. පුතා කැමති වුණා තාත්තත් එක්ක යන්න එන්නේ. පුතා මුණ ගැහුණ නිසා ආපහු ගෙදර යන්න තීරණය කළේ නැහැ. පුතත් එක් කරගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට බාර කරලා භික්ෂූන් වහන්සේලා අතින් පැවිදි කෙරෙව්වා. වැඩි කාලයක් ගියේ නැහැ. සංසාරේ ගොඩක් පිං මෝරලා තිබිච්ච ඒ දරුවත් මේ ශාසනයේ රහතන් වහන්සේ කෙනෙක්ම වුණා. හැබැයි බිරිඳට ආරංචි වුණා තාත්තා මුණ ගැහිලා පුතා තාත්තා එක්ක යන්න ගියා කියලා. පුතා නැතිකමේ අඩුව පාළුව ජීවිතේට දැනෙන්න පටන් ගත්තා. ඒ ටික දවසකින් කල්පනා කළා කිසියම් කෙනෙක් වෙනුවෙන් මම මේ ගිහි ගෙදර ජීවත් වුණා නම් දැන් ඒ තිබිච්ච බන්ධනයත් මිදිලා ගියා. ඒ මෙච්චර කාලයක් ගිහි ගෙදර ගත කරන්න ඕන වුණේ පුතාගේ අනාගතය වෙනුවෙන්. දැන් පුතත් මගෙන් මිදිලා ගිහිල්ලා. ස්වාමියාත් මගෙන් මිදිලා ගිහිල්ලා. ඒ දෙන්නම මගෙන් මිදිලා ගියා නම් මම තව කවුරු වෙනුවෙන් ගිහි ගෙදර ලත වෙන්නද? ඇයත් මෙහෙණවරට ගිහිල්ලා පැවිදි වුණා. කාලයගේ වැෑමෙන් ඒ කාන්තාවටත් පුළුවන් වුණා මේ ශාසනයේ උතුම්ම ලාභය ලබන්න. ස්වාමියාත් පැවිදි වුණා, දරුවත් පැවිදි වුණා, බිරිඳත් පැවිදි වුණා. පැවිදි වුණා විතරක් නෙමේ තුන් දෙනාම සංසාරෙත් ඉවර කරගත්තා. මේ කාරණාව දැනගත්ත භික්ෂූන් වහන්සේලා ධම්සභා මණ්ඩපයේදී බුදුරජාණන් වහන්සේට මේ කාරණාව මතක් කළා. ස්වාමීනි ධම්මික තෙරුන් වහන්සේ
පවුල අතහැරලා ඇවිල්ලා පැවිදි වෙලා තමන් විතරක් සසර සුවපත් කරගත්ත විතරක් නෙමෙයි පුරාණ දූතිකාවත් දරුවත් සංසාරයෙන් එතර කළා කියලා. බොහෝම ප්‍රශංසාවෙන් තමයි කතා කළේ. ආන්ගේ කාරණාව අර්ථෝත්පත්ති කරගෙන තමයි අපේ බුදුරජාණන් වහන්සේ මේ ගාථා රතනය දේශනා කොට වදාළේ. මහණෙනි, මේ ලෝකේ සීලවන්තයෙක්, ඥානවන්තයෙක්, ධාර්මිකයෙක් කියලා කෙනෙකුට කියනවා නම් ඔහු සතුව මෙන්න මේ ගුණාංග ටික තියෙන්න ඕනේ. ඒ ගුණාංග තියෙනවා නම් සිල්වත් කියන්න වටිනවා. ගුණවත් කියන්න, ඥානවන්ත කියන්න, ධාර්මික කියන්න වටිනවා. මොනවද ඒ කාරණා ටික? න අත්ත හේතුන පරස්ස හේතු. මේ සිල්වතා, ධාර්මිකය, ඥානවන්තයා කවදාවත් තමන් නිසා මේ ලෝකේ පව් කරන්නේ නැහැ. අකුසලයේ කියලා කියන්නේ ඊටාම භයානක ධර්මතාවයක්. අකුසලයේ භයානක බව වැටහෙන්නේ සසර භයානකත්වයේ වැටහුණ කෙනෙකුට. මොකද භාග්‍යතුන් වහන්සේ නොඑක් තැන්වල මේ සංසාරේ කොච්චර දිගයිද, ඒ සංසාරේ කොච්චර දුක් සහිතද, අනමතග්ගෝ යං භික්කවේ සංසාරෝ පුබ්බා කෝටීන පඤ්ඤායති. මහණෙනි, මේ සංසාරයාගේ පෙර කෙරවල පණවන්න බෑ කියලා දේශනා කළා. මේ දේශනාව භාග්‍යතුන් වහන්සේ සිද්ධ කළේ බද්දවග්ගීය භික්ෂුන් වහන්සේලා නිසා. බද්දවග්ගීය භික්ෂුන් වහන්සේලා කියහම අපි වෙනතුන්ට මතක් වෙන්නේ බද්දවග්ගීය කුමාරවරු. ඒ කුමාරවරු 30 දෙනාටම තමයි බද්දවග්ගීය භික්ෂුන් වහන්සේලා කියලා කියන්නේ. ඔය 30 දෙනා වහන්සේ නිසා තමයි මේ ශාසනයේ කටින චීවරයක් පූජා කිරීම කියන කාරණාව ඉස්මතු වෙලා ආවේ. එදා කාන්තාවක් හොයාගෙන ගියපු මේ කුමාරවරු 30 දෙනා බුදුරජාණන් වහන්සේගෙන් අහුවනේ, ස්වාමීනි, කාන්තාවක් මේ පැත්තෙන් ගියා දැක්කද කියලා. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ ප්‍රශ්නයක් ඇහුවා, කාන්තාවක් ගැන හොයන එකද වටින්නේ, තමන් ගැන හොයන එකද වටින්නේ කියලා. අතීත කීකරු බවත් එක්ක එදත් කීකරු වුණා, ස්වාමීනි, තමන් ගැන හොයන එක වටිනවා. එහෙනම් වාඩි වෙන්න උතන කියලා කිව්වා. කාන්තාව හොයන එක පසෙක තියලා වාඩි වුණා. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනාව කරාම 30 දෙනාම පෘථග්ජන භාවයෙන් මිදුණා. එක්කෙනෙක්වත් රහත් උනේ නැහැ. සමහර අය සෝවාන් වුණා, සමහර අය සකදාගාමි වුණා, සමහර අය අනාගාමි වුණා. රහත් උන්නේ කවුරුවත්. උන්වහන්සේලා එක ප්‍රදේශයක ජීවත් වුණා. වස් කාලයක් එළඹෙනකොට කල්පනා කළා, භාග්‍යතුන් වහන්සේ ළඟට ගිහිල්ලා වස් වසමු. ඒ හින්දා සාකේත නුවරින් පිටත් වෙලා සවැත් නුවරට උන්වහන්සේලා පයින්ම වඩිනවා. පයින් වඩින වෙලාවේ සාවස්තියට ලං වෙන්න කලින් වස්වසන පෝය උදා වුණා. බුද්ධ ප්‍රඥප්තියට ගරු කරලා උන්වහන්සේලා ඒ නතර වෙච්ච තැනම වස් සමාදන් වුණා. 3 මාසයේ ඊටාම හොඳින් සතුටින් සිල් ගුණ භාවනා වඩමින් ආරක්ෂා කරමින් ජීවත් වුණා. වස් කාලය ඉවර වෙච්ච ගමම්ම තීරණය කළා, යම් භාග්‍යතුන් වහන්සේ දැකලා එන්න. පිටත් වුණා එන්න. නමුත් ඉතින් පාරවල් වල එන්න හරි අමාරුයි. මොකද වස් කාලේ කියන්නේ දෙවියෝ වෙහි වස්සන කාලෙනේ. ධාරානි පාත වෙහි වහිනවා. ගංගාවල් උතුරනවා. පාරවල් කැඩිලා. සමහර තැන්වල කොච්චර ලොකු වලවල් හැදිලාද. නිසීදන මාසය දක්වා වතුර කියලා කියනවා. නිසීදන මාසය කියලා කියන්නේ ඉඳ ගන්න මාස. අපේ ප්‍රදේශ ශරීරයේ මේ ඉනහරිය ප්‍රදේශයේ බිම තියලා තමයි අපි වාඩි වෙන්නේ. ඉතින් යම් මාසක් උඩ වාඩි වුණා නම් ඒ මාසට කියනවා ඉඳ ගන්න මාස කියලා.
ඒ කියන්නේ මේ වලවල් වලට බැස්සහම ඉන හරියට විතර වතුර. හැබැයි ඉතින් සිවුරුත් නෑ, 3 සිවුරු විතරයි තියෙන්නේ. රැයටත් වෙනවා, දවල්ටත් වෙනවා. දවල් කාලෙත් එත සිවුර, රැය කාලෙත් එත සිවුර. පාරවල් වල යන්න බෑ, රොන් මඩ තැම්පත් වෙලා. කඳු වගේ තැන් ගොඩ වෙනකොට ලිස්සනවා, වැටෙනවා. ඒ තුලින් මඩත් ගෑවෙනවා. අනිත් එක වතුර ගහගෙන එනකොට කටු වතු වගේ දේවල් ගහගෙන ඇවිල්ලා පාරවල් වල රැඳිලා රොන් මඩ වලින් වැහිලා සමහර අඩිය තියපු තැනක මහ කටු පෑගෙනවා. ඉතින් මේ වාගේ දවස් 6ක් එන්නේ පුදුමාකාර දුෂ්කර ගමනක්. ඒ දුෂ්කර ගමන නිමා කරමින් සවැත් නුවරට එළඹිලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරාම භාග්‍යතුන් වහන්සේ අහනවා, මහණෙනි කොහොමද වස් කාලේ හොඳින් ගත කළාද? ස්වාමීනි කිසිම කරදරයක් නැහැ, සිව්පසයෙන් අඩුවක් නැහැ. අපි කිරිදිය වගේ මුසු වෙලා බොහෝම සමගි සම්පන්නව ගුණ පුරාගෙන ජීවත් වුණා. නමුත් ස්වාමීනි දවස් 6ක් හිටපු තැනින් වෙන් වෙලා භාග්‍යතුන් වහන්සේ දකින්න එන ගමනේදී විඳපු දුක නම් කියලා වැඩක් නෑ කියලා කිව්වා. ඒ වගේ අදහසක් තමයි ප්‍රකාශ කළේ. මහණෙනි එච්චරට දුක් විඳද ඔය පාරේ? එහෙමයි ස්වාමීනි, කියන්න බැරි තරම් දුකයි කියලා කිව්වා. අඩිය තියන්න බෑ මඩ, අඩිය තියන්න බෑ කටු, පාරවල් කැඩිලා වලවල්, සිවුරු තෙමිලා, මේ ආදි වශයෙන් කරුණු කියනකොට බුදුරජාණන් වහන්සේ අහනවා, මහණෙනි ඔය දවස් 6 මෙච්චරක් දුකක් දැනුණාද? කෙනෙක් පිහියක් අරගෙන ඇවිල්ලා ඒ පිහියෙන් අතුල්ල බෙල්ල කපනකොට යම් වේදනාවක් දැනෙනවද? එච්චර වේදනාවක් දැනුණාද කියලා ඇහුවා. නෑ ස්වාමීනි, එහෙම බයක් වේදනාවක් නම් දැනුන්නේ නැහැ. වෙනතනි බෙල්ල කපන්න කෙනෙක් පිහිය අරගෙන එනකොට කොච්චර බයක් ඇති වෙනවද? කැපෙන්න කලින් කැපෙනකොට මේ වාගේ වේදනාවක් දැනෙයි කියලා හැඟෙනවා. ඒ හැඟීම මත උපදින බය තව තවත් වැඩි වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි මේ සංසාරේ නුඹලගේ බෙල්ල කපාපු තැනින් ගලාගෙන ගියපු රුධිරය මහා සාගරයේ ජලයට වඩා වැඩි. එච්චරට බෙලි කැපුම් ලැබලා තියෙනවා. පිහියනුම් ලබාපු වාර, වෙඩි පාරවල් වලට ලක් වෙච්ච වාර, ඊතල පාරවල් වලට ලක් වෙච්ච පාර, කඩු පාරවල් වලට ලක් වෙලා කැපිච්ච වාර මෙච්චරයි මෙපමණයි කියලා සීමාවක් නැහැ. මේ ආදී වශයෙන් කරුණු දක්වමින් ගවය වෙලා ඉපදිච්ච ආත්ම, ඌරෝ වෙලා ඉපදිච්ච ආත්ම, බැටළුව වෙලා ඉපදිච්ච ආත්ම, තිරිසන් ලෝකේ අනුන්ගේ බඩ පුරවන්න ජීවිතේ නැති වෙච්ච වෙලාවල් වල සමහර කෙනෙක් පන පිටින් පිරිස්සුවා. සමහර කෙනෙක් පන පිටින් හැම ගැලෙව්වා. තව සමහර කෙනෙක් තවත් ශරීරයේ නොයෙක් කොටස් පන තියෙනකොටම කපලයින් කළා. මොකද කෙනෙක් දුක් විඳ විඳ මැරෙන ස්වභාවය දකින්න තරම් කැමැත්තක් තියෙන මිනිස්සුත් ලෝකේ ඉන්නවා. ඒ හැම කෙනෙකුගේම ඒ තාඩන පීඩන වලට ලක් වෙලා මැරුණා නේද මේ සංසාරේ කියලා කරුණු පැහැදිලි කර කර සංසාරයාගේ දුක පැහැදිලි කරලා දේශනා කළා. එහෙම දේශනා කරලා ධර්ම දේශනාව අවසන් කරනකොට මේ 30 දෙනා වහන්සේම රහතන් වහන්සේලා වෙලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා අහසට පැන නැගලා නැවත සාකේතේ බලා පිටත් වුණා. හැබැයි මහා කරුණිකයන් වහන්සේ එදා අදහසක් ඇති කරගත්තා, මේ භික්ෂූන් වහන්සේලාට අතිරේක සිවුරක් තිබුණා නම් මෙච්චර දුක් විඳින්න වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ දවස් 6ක් තෙත ඇඳුමින් ඉන්න වෙන්නේ නැණි කියලා. ආන් ඒක නිසා තමයි කටින සිවුර කියන කාරණාව අනුමත වුණේ. කෘතගුණ දන්නවනම් රහතන් වහන්සේලාට අපි පිං වැඩක් නැහැ. නමුත් එවන් පිංකම් අදත් අපි කරනකොට
බද්දවග්ගීය භික්ෂූන් වහන්සේලා මෙනෙහි කරන එක හරි වටිනවා. මොකද එහෙම පින්කමක් අපිට කරන්න ලැබුණේ උන්වහන්සේලා නිසානේ. සමහර භික්ෂූන් වහන්සේලා නිසා අපිට පාවහන් පූජා කරගන්න ලැබුණා. මේ වගේ ඒ කාරණාවන්ට හේතු වුණ එක එක සිද්ධීන් සහ පුද්ගලයෝ ඉන්නවා. නමුත් එවන් උතුමන් වහන්සේලා නිසා අපි අද සංසාරයක් සූපත් කරගන්නවා. ඉතින් ඒ වෙලාවට උන්වහන්සේලා මෙනෙහි වෙන එක හරි වටිනවා පින්නතුනි. ඉතින් මේ සංසාරේ දුක මෙන්න මෙච්චරක් කියන කාරණාව නන්නාකාරයෙන් දේශනා කළා. එවන් දීර්ඝ සසරක යම් කෙනෙක් ලබා ගත්තා නම් මේ ශ්‍රේෂ්ඨ මනුස්ස ජීවිතයක්. එවන් ජීවිත ගත කර ලැබුණ අය සිල්වත් විය යුතුමයි. ධාර්මික විය යුතුමයි. සිල්වතෙක් ධාර්මිකයෙක් බවට පත්විය යුතුයි කියලා හිතන්න අදහසක් පහළ වෙන්න ඔහු තුල ප්‍රඥාවක් තිබිය යුතුමයි. මහණෙනි, ආන් එවන් වූ පුද්ගලයා කවර කවමදාකවත් තමන් නිසා නම් පව් කරන්නේ නැහැ. අසූචි පිටක් වගේ, සරව පිරුණ ගෙඩියක් වගේ තමන්ට කරදර කරන මේ කය වෙනුවෙන් කවදාවත් පව් කරන්නේ නැහැ. නමුත් පින්නතුනි, මම වෙනුවෙන් කියලා හිතාගෙන මේ ශරීරය පිනවන්න, පෝෂණය කරන්න, සතුටු කරන්න අපි මේ ලෝකේ අකුසල් කොච්චර කළාද? ඇහැ පිනවීම උදෙසා පව් කළා. කන පිනවීම උදෙසා පව් කළා. දිව පිනවීම උදෙසා පව් කළා. කය පිනවීම උදෙසා පව් කළා. මේ නොයෙක් ඉන්ද්‍රියන් පිනවන්න අපි විශාල වශයෙන් මේ ජීවිතයේ අකුසල් රැස් කරගත්තා. ඇහැ සතුටු කරවන්න රූපවාහිනිය දිහා බලාගෙන හිටියත්, ඇහැ සතුටු කරවන්න දුරකථනයේ දිහා බලාගෙන හිටියත්, අපි ඒ වගේ වැඩිපුරම එකතු කරගත්තේම අකුසල. රාගය ඇති වුණා, ද්වේෂය ඇති වුණා, මෝහය ඇති වුණා. කන පිනවීමත් ඒ වගේම තමයි. එනිසා මේ පංච ඉන්ද්‍රියන් එකතු වෙලා ඔබත් මමත් රූකඩයක් බවට පත් කරගෙන ඒ ඉන්ද්‍රියන් බලාපොරොත්තු වෙන කාර්යයන් කරගත්තා. කෙනෙක් ජීවත් වෙනවා කියලා කියන්නේ ඔය ඉන්ද්‍රියන් සතුටු කරවන එක. ඒ ඉන්ද්‍රියන් ඉල්ලන දේවල් සපයලා දෙන්න নানা ක්‍රියාමාර්ගවල යෙදෙන එක. සමහර කාරණාවක් වෙනුවෙන් මහරය පිටත් වුණා. සමහර කාරණාවක් වෙනුවෙන් හිමිදිරියේ පිටත් වුණා. තව සමහර කාරණාවක් වෙනුවෙන් බැස්සේ පිටත් වුණා. තව කාරණාවක් වෙනුවෙන් නිදිමත තිබුණත් පිටත් වුණා. ඉතින් වැඩි කැපකිරීමක් කළේ මේ ඉන්ද්‍රියන් පිනවන්න. ඒක නිසා භාග්‍යතුන් වහන්සේගේ දේශනාවට අනුව ජීවත් වෙනවා කියලා කෙනෙක් කරලා තියෙන වැඩිපුරම මේ ඉන්ද්‍රියන් පස් දෙනා පිනවන එක. ඉතින් ඒගොල්ලෝ පිනවන්න උවමනා වෙච්චාම ඒක හොඳින්ද නරකින්ද කියන කාරණාව පෘථග්ජනයා හිතුවේ හරීම අඩුයි. ඒ නිසා හොරකම් කරන්නත් තීරණය කළා. මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්නත් තීරණය කළා. වැරදි කාම සේවනයක යෙදෙන්නත් තීරණය කළා. ප්‍රාණඝාත කරන්නත් තීරණය කළා. ප්‍රාණඝාත කරලත් සතුටු වුණ අය ඕන තරම් ඉන්නවනේ. ඉතින් මේ හැම දෙයකින්ම අපි රැස් කරගත්තේ සසර දික් වෙන්න අවශ්‍ය දේවල් මිසක් සසර කෙටි කරන දේවල් නෙමෙයි. නමුත් නුවණ ඇති කෙනෙක්, ප්‍රඥාව ඇති කෙනෙක්, සිල්වන්ත කෙනෙක් වෙනවා නම් ඔහු තමන් සතුටු කරවීම උදෙසා කවදාවත් වැරදි වැඩක යෙදෙන්නේ නැහැ කියලා දේශනා කළා. ඉතින් එහෙම දේශනා කරලා භාග්‍යතුන් වහන්සේ මාගන්ධිය සූත්‍රයෙන් දේශනා කරනවා මේ කරන්න තියෙන හැම අකුසලයක්ම කර නමුත් මේ පංච ඉන්ද්‍රියන් සතුටු කළා නම් අපි ඒ තුල හම්බුණාද ලොකු සතුටක්. භාග්‍යතුන් වහන්සේ දකින්න විදිහට දේශනා කරනවා ජීවිත කාලයක් අපි ගීත කියලා හරි, නැටුම් නටලා හරි, කෑම කාලා හරි, ගීත අහලා හරි ලැබුවනම් මේ නන්නාකාර සැපයක් කොයි වගේ කියලා දේශනා කළාද?
තුවාලයක් වටේට නියාගින් කහනකොට දැනෙනවා නම් සතුටක්. අන්න ඒ වාගේ සතුටක් හොයන්න තමා මහණෙනි මේ මිනිස්සු මේ ජීවිත කාලයක් දඟලලා තියෙන්නේ. අවුවට වේලි වේලි වැස්සට තෙමි තෙමි බඩගින්නේ පිපාසයේ ඉවසමින් ඉඳිමින් මේ හොයලා තියෙන සැපේ හරියට තුවාලයක් වටේට නියාගින් කහනකොට දැනෙන සතුටක් වාගේ එකක්. ඊට වඩා ලොකු සතුටක් නම් හම්බෙලා නැහැ. නමුත් ඥානවන්තයා ලෞකික සපේ අත්හැරලා දාලා සියලු බන්ධන වලින් නිදහස් වෙලා එළියට ගියා නම් ඔහුට ලැබෙනවා විවේකයෙන් උපන් ධාන සුවය. ඒක බුදුරජාණන් වහන්සේ උපමාවට පෙන්නලා දේශනා කරනවා මම තරම් මේ පංචකාම සැපේ විඳපු කෙනෙක් මේ ලෝකේ නැහැ. නමුත් වැටහුණ දවසේ මං ඒ සියල්ල අතහැරලා දාලා ගියා. පංචකාම සැපේ අත්හැරලා ගියපු මට විවේකයෙන් උපන් ධාන සුවය හම්බ වුණා. ඒ සුවය දිව්‍ය ලෝක සුවයට වඩා උසස් කියලා. විවේකයේ නිසා හම්බ වුණ ප්‍රථම ධාන සුවය දිව්‍ය ලෝක සුවයට වඩා උසස් කියලා දේශනා කළා. සමහර බ්‍රාහ්මණවරු බුදුරජාණන් වහන්සේට හරියට නින්දා කළා. වෙන මොකටවත් නෙමෙයි. මේ ඉන්ද්‍රියන් පාලනය කරන්න කිව්වට. මාගන්ධී ආදී බ්‍රාහ්මණවරු ඒකට හරියට චෝදනා කළා. නමුත් මාගන්ධියට භාග්‍යතුන් වහන්සේ සඳහන් කරනවා මාගන්ධිය පංචකාම සැපේ අත්හැරියට පස්සේ මන් ලැබුවා නම් දිව්‍ය ලෝක සුවයට වඩා සුවයක්. මම මේ මිනිස්සුන්ට උගන්වන්න ඕනේ ඒ සැපය හොයාගෙන යන ක්‍රමය මිසක් ඊට වඩා පහත් සැපයක් හොයාගන්න මගක් නෙමෙයි උගන්වන්න ඕනේ. ඒ නිසායි ඇහැ පාලනය කරන්න කිව්වේ කන පාලනය කරන්න කිව්වේ කියලා මේ කාරණාව පැහැදිලි කරනවා. ඉතින් මෙතනින් සඳහන් කරනවා මොනම හේතුවක් නිසාවත් ඥානවන්තයා තමන්ගේ හිතසුව පිණිස අකුසල් නම් කරන්නේ නැහැ. පරස්ස හේතු අනුන් සතුටු කරන්න. අනුන්ගේ සැපය වෙනුවෙන් කවදාවත් පව් කරන්නේ නැහැ ඥානවන්තයා. පින්නතුනි මේ ලෝකේ ජීවත් වෙනකොට අපි යාළුවෝ මිත්‍රයෝ වෙනුවෙන් කොච්චර බොරු කියනවද? යාළුවෝ සතුටු කරන්න කොච්චර බොරු කියනවද? යහළුවෝ බේර ගැනීම සඳහා කොච්චර බොරු කියනවද? නමුත් ඒ තුලින් මට රැස් වෙච්ච මුසාවාද අකුසලය කවදාවත් යාළුවා බාර ගන්නවද? යහළුවා වෙනුවෙන් මම කියපු හැම බොරුවක් වෙනුවෙන්ම රැවටිච්ච කෙනෙක් ඉන්නවා. ඒ කෙනෙක් රවට්ටපු මොහොතක් ගානේ මට බොහොම දීර්ඝ කාලීන දුක් සඳහා පාර හැදිලා තියෙනවා. සමහර කෙනෙක් ඒක නොදන්නවා වෙන්න පුළුවන්. සමහර කෙනෙක් ඒක දන්නවා වෙන්න පුළුවන්. දැනගෙනත් සමහර අය පව් කරනවා, නොදැනත් සමහර අය පව් කරනවා. දැන කරන වැරදි වලට සම්පජාන මුසාවාද කියලා කිව්වා. දැන කියන බොරුව සම්පජාන මුසාවාදය. ඉතින් ඒ වගේ මුසාවාදයේ විතරක් නෙමෙයි පින්නතන යහළුවන් වෙනුවෙන් අපි තවත් ඕනතරම් පව් කරලා තියෙනවා. නමුත් ධාර්මික පුජ්‍යලයා, ඥානවන්ත පුජ්‍යලයා තමන් වෙනුවෙන් පව් කරන්නේත් නැහැ, අනුන් වෙනුවෙන් පව් කරන්නේත් නැහැ. න ඉච්ඡේය අදම්මේන සමිද්දි මත්තනෝ. න ඉච්ඡේය කියලා කියන්නේ කැමති වෙන්නේ නැහැ අධාර්මිකව උපයා ගන්නා වූ ධනයකට. මේ ලෝකේ ධනයක් රැස් කර ගන්නවා නම් ඔහු ඒ ධනය උපයලා තියෙන්නේම ධාර්මික විදිහට. කාටවත් කරදර කරලා ධනය උපයලා නැහැ. කවුරුවත් රවට්ටලා ධනය උපයලා නැහැ. කාගේවත් දේවල් කඩා වඩාගෙන තමන් සමෘද්ධිමත් පුද්ගලයෙක් බවට පත් වෙලා නැහැ. වංචනික විදිහට ඔප්පු හදලා නැහැ. වංචනික විදිහට වෙන ක්‍රමවලින් තමන් ශක්තිමත් වෙන්න උත්සාහ කරලා නැහැ.
කාය ශක්තිය වෙහෙසවල, දාඩිය මුගුරු වගුරවල ධාර්මික ක්‍රියාවක යෙදිලා මේ ලෝකේ යැපෙන්න ඕන යමක් තිබුණා නම් ඔහු ඒ යම් ක්‍රියාව කරගෙන තියෙනවා. අනුන් නිසාවත් තමන් නිසාවත් ධනය නිසාවත් යම් කෙනෙක් වැරදි පාරක ගමන් නොකළා නම්, වැරදි ක්‍රියාමාර්ගයක නොයෙදුනා නම් ඔහුගේ ජීවිතය පිළිබඳව ආපහු හැරිලා බලනකොට ඔහුට තියෙන පුදුමාකාර සතුටක්. වර්තමානයේ ගැන කල්පනා කළා නම් එදාටත් ඔහුට තියෙන පුදුම සතුටක්. අනාගතය ගැන හිතුවා නම් ඔහුට එදාට දැනෙන්නෙත් පුදුමාකාර සතුටක්. අතීතයේ වැරදි කරලත් නැහැ, වර්තමානයේ වැරදි කරන්නෙත් නැහැ. අනාගතයට මම ජීවත් වෙනවා නම් අනාගතයේ වැරදි කරන්නෙත් නැහැ. සාධාරණව ධාර්මිකව ජීවත් වුණ නිසා මරණින් පත්තේ දුක් සහිත තැනක උපදින්නෙත් නැහැ. ඒක නිසා මෙන්න මේ තමන් වෙනුවෙන්වත් අනුන් වෙනුවෙන්වත් ධනය වෙනුවෙන්වත් වැරදි පාරක ගමන් නොකරපු කෙනා මරණය කියන ධර්මතාවයේ හමුවේ කවදාවත් බයක් ඇති ගැනීමක්, ලොමු දැහැ ගැනීමක් ඇති කරගන්නෙත් නැහැ. ඉපදුනා නම් යම් කෙනෙක්, උපන්න කෙනාට මරණය සාධාරණයි. ඇඬුවා වුණත්, වැළපුණා වුණත්, බය වුණා වුණත් අනිවාර්යයෙන්ම මරණයට මුහුණ දෙන්න සිද්ධ වෙනවමයි. ඒක බය වෙලාවත් නවත්ත ගන්න බැරි නම් ඒකට ප්‍රතිවිරුද්ධව වැඩ කරන එක තමයි ශක්තිවන්තයාගේ ක්‍රියාදාමය. බය නොවී මරණයට මුහුණ දෙන ක්‍රමයක්. එහෙම බය නොවී මරණයට මුහුණ දෙන්න ක්‍රමයක් හදාගත්ත කෙනා මරණය ආවදාවටත් සතුටින් hina වෙලා මරණය පිළිගන්න කෙනෙක් කියන කාරණාව භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරලා, මහණෙනි ධම්මික කියලා කියන්නේ තමනුත් සංසාරෙන් එතර කරවගෙන තමන් වෙනුවෙන් මේ ලෝකේ ජීවත් වෙච්ච අයත් එතර කරවපු ශ්‍රේෂ්ඨ සත්පුරුෂයෙක් කියන කාරණාව දේශනා කොට වදාලා. ඒ දේශනාව තමන්ගේ ජීවිතයට එකතු කරගත්ත දහස් ගණන්, දසදහස් ගණන් දෙනා බුද්ධ අවවාදයේ පිහිටලා මේ සසර මඟ කෙරවල කරගන්න, සතර අපායට පිටුපාන්න අදහස් ඇති කරගත්තා කියන කාරණාව පින්නතුනි ධර්ම ග්‍රන්ථවල ලියලා අපිටත් මේ විදිහට දේශනා කරන්න, සාකච්ඡා කරන්න අවස්ථාව උදා කරලා දීලා අදත් අනාගතයටත් ප්‍රඥාවන්තයෙකුට, ඥානවන්තයෙකුට තමන්ගේ ජීවිතය මනාව ගොඩනගා ගත යුතු ආකාරය කියලා දීලා ඒ තුළින් සිල්වතෙක් හැටියට සතර අපායට පිටුපාන්න කියන අවවාදය දෙන්න තමයි මේ ධර්ම කාරණා මෙහෙම ග්‍රන්ථාරූඪ කරලා අපිට එවලා තියෙන්නේ. ඉතින් ඒ තුල පිහිටලා තමන් උනන්දු කරවගෙන අකුසලයට පිටුපාලා කුසලයේ පිහිටලා කටයුතු කරන්න භාග්‍යතුන් වහන්සේගේ ආශිර්වාදයෙන් සියලු දෙනාටම ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව නොඅඩුව ලැබේවා කියලා ආශිර්වාද කරනවා.